හලෝ යාළුවෝ, මොකද වෙන්නේ? මොකද වෙන්නේ නෙමෙයි, ඊයේ ඉන්ටර්විව් එක කිව්වනේ පාස්ද? ලොදකින් ඕක නම් මතක් කරන්න එපා. උන් මහ සල්ලි යක්කෝ නෙමෙයි කොක්කු. සල්ලි කොක්කු කිව්වේ. වැඩක් නෑ, මේ අද මොකෝ සෙට් එක එකට ඉන්නේ, මොකද්ද ප්ලෑන්? අපි අද බැලුවේ ලිඳට බැනලා ජැබුර බලන්න. ආ ඔව් ආ හරි හරි හරි, මං එන්න මං එන්න මං එන්න. ඔය වෙලාවේ ගිහිල්ලා කරේ. මේ දන්නවද මට ලොකු හීනයක් තියෙනවා. කිටක් ගහලා ඩිෆෙන්ඩර් එක ගිහින් අර මට සල්ලි නෑ කිය එක විහිළු කරපු කසුනට මං අද පෙන්නනවා මගේ හැටි. හරිද? හැබැයි ජෝව ගන්න සල්ලි එපා, අනිවාර්යෙන් රස්සාවකට යන්න වෙනවා. මට ජොබ් වලට යන්න කම්මැලියි. අප්පරසි ඕකද ඔයා මේ අඬන්නේ? මං ගාව තියෙන ඕට ඕන තරම් විසඳුම්. අනිත් එක් කියන්න කලින් මට රසම රස වතුර වීදුරුවක් ඕනේ. පට්ට තිබහයි ඔයි. මේ වීදුරු නෑ නැහැ මහත්තයෝ. වතුර බෝතලෙන් තමයි බොන්න තියෙන්නේ. මේක බොනවා නම් බීලා මට ටක් ගාලා විසඳුම කියන්න. හරි හරි, විසඳුම් තියෙනවා. ඔයාට මොන වගේ විසඳුමක්ද ඕනේ කියන්නකෝ. හරි හරි, බොළු බයින නැතුව කියනවකෝ දැන් විසඳුම. නෑ බං, වයිලා නෙමෙයි. මම විසඳුම් හොයන්න පට්ටම දක්ෂයෙක් හොඳේ. දැන් රතු කට්ටටම ඇවිල්ලා තියෙන්නේ විසඳුම කියන්. හරි හරි, විසඳුම කියන්න මේ අඬනවනේ. මචං ජොබ් එකකට ගිහිල්ලා සල්ලි එකතු කරලා එක ඩිෆෙන්ඩර් එකකට ඩිෆෙන්ඩර් දෙකක් ගන්න මචං. මචං බයි.